වේවා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් ගණිතය සම්බන්ධ වීඩියෝ ගේන අපේ channel එකෙන් අද පොඩි ප්‍රවෘත්තියක් ගේන්නේ. මේ ප්‍රවෘත්තිය බොහොම වැදගත් වෙන්නේ පහේ හපන්නු. ඒ කියන්නේ මේ වසරේ ශිෂ්‍යත්වය ලියපු දුවාදරුවන්ට සහ ඔවුන්ගේ දෙමාපියන්ට ඉතාම වැදගත් පණිවිඩයක්. ඉතාම විශ්වාසදායී ආරංචි මාර්ගයක් මගින් මට දැනගන්නට ලැබුණා ලබන සතිය තුළ ඔබගේ දරුවා ලියපු විභාගයේ ප්‍රතිඵල නිකුත් වෙන්නට නියමිත බව. ඉතින් මං ලොකු විශ්වාසයක් තියෙනවා මේක 100%ක් තහවුරු නැහැ. නමුත් ඊටාම විශ්වාසදායී ආරංචි මාර්ගයක් ඔස්සේ දැනගන්නට ලැබුණා පහ වසර ශිෂ්‍යත්ව ප්‍රතිඵල ලබන සතිය තුළ නිකුත් කිරීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා කියලා. ඉතින් එහෙමනම් මේ ප්‍රතිඵලය බලපු බලාපොරොත්තුවෙන් ඉන්න සියලුම දුවලා පුතාලට ජයෙන් ජයම වේවා. ඉතින් අපි ගණිතය සම්බන්ධ ගණිතය පාඩම් සම්බන්ධව අපේ channel එකට නිතරම අපි වීඩියෝ එකතු කරනවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වැදගත් පණිවිඩ සහ ගණිතය සම්බන්ධ පාඩම් වලට එකතු වෙන්නට ආසයි නම් දිගින් දිගටම අපේ channel එකේ පහළ තියෙන subscribe button එක. ඉතින් ඒක ක්ලික් කරන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දිනයක් වේවා.